අයිවන් ඉතින් යාළුවනේ අද පුංචි වැඩක් කරන්න යන්න. ඉතින් මේ තියෙනනේ මේක හැමෝම දන්න මම හිතන්නේ දන්නේ නැති කවුරුවත් නැහැ. මේක ගලවලා ඇතුලේ මේ සිස්ටම් එක මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න අපි යන්නේ. ඉතින් මේකේ තියෙන ටෙක්නොලොජි පැත්ත කිසිම දෙයක් මම අහන්න මොකද මම ඒ ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. මේක ඇතුලේ මොනවද තියෙන්නේ මේක කොහොමද වෙන්නේ කියලා ආසාවක් තියෙන නිසා තමයි මම මේක ගලවලා බලන්නේ. මොනවාද ඔයාලත් පොඩි කුතුහලයක් ඇති කොහොමද මේ වතුර මේකට දැම්මම මේ ජලය වාෂ්ප වෙන්නේ කියලා පොඩි කුතුහලයක් ඇති. ඉතින් අපි ගලවලා බලමු ඇත්තට මේ කොහොමද වෙන්නේ කියලා. වැඩි කතා නැතුව ටක් ගාලා වීඩියෝ බලමු. මොකද කාලය කියන්නේ මේ ගොඩක් වටින දෙයක් නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට.